ඉපදුනත් මේ යන්නේ කලාව වෙනුවෙන් වේදිකාවෙන් කලාවේ මුල් අකුරු කියවන ඔහු සිනමා ටෙලි නාට්‍ය හරහා ප්‍රේක්ෂකයන්ගේ හදවතට කතා කරන නළුවෙක් වෙන්නේ අතිශය ප්‍රබල තාත්වික රංගනය නිසාමයි සුන්දර රුවක් නැතත් දක්ෂ රංගන පෞරුෂයක් ඔහු සතුයි ඒ ගමනේ තීරණාත්මක කඩීමකට ඔහුද පැමිණ තිබෙනවා වසර 15ක මිතුරා කුමාර තිරිමාදුර සමග ඔහු තිර රචනය ලියා අධ්‍යක්ෂණය කරමින් ප්‍රධාන චරිතය මවන ප්‍රථම චිත්‍රපටයේ අභිෝගාත්මක මොහොතක ප්‍රේක්ෂකයාට තිළිණ කර දී තිබෙනවා ද නිවුස්පේපර් චිත්‍රපටයේ සමගින් ප්‍රේක්ෂකයන් අතරට පිවිසෙන ඔහු සරත් කොතලාවල මේ අපේ චිත්‍රපටය තිරගත කරන්න වෙලාවක් නෙමෙයි නමුත් මේ වසංගත ප්‍රශ්නයෙන් පසුව කවුරු කැමති නැහැ තමන්ගේ චිත්‍රපට ප්‍රදර්ශන කරන්න චිත්‍රපට කර්මාන්තයේ මේ වෙනකොට ලොකු අර්බුදයකට මුහුණ දීලා ඉන්නේ කරපු චිත්‍රපටය පස්සේ පෙන්වන්න තියාගෙන කර්මාන්තයේ කබලෙන් ලිපට වැටෙන්න බෑ පාඩු වුණත් කමක් නැහැ කියලා හිතාගෙන තමයි චිත්‍රපටයේ සිනමා ශාලාවට දාන්න තීරණය කළේ මොකද කවුරු හරි මේ මොහොතේ ඉදිරිපත් වෙන්න ඕනේ නැතිනම් විනාශ වෙන්නේ අපේ සිනමා කර්මාන්තය. පසුගිය කාලේ චිත්‍රපට කර්මාන්තය ගොඩ ගන්න ගොඩක් අය ඉදිරිපත් වුණා. දැන් ඒ අයට මොකද වුනේ කියන ප්‍රශ්නේ මට වගේම සරත් කොතලාවලටත් තිබෙනවා. ලොකු ලොකු කතා කියන්න අය නම් ඉන්නවා. නමුත් අසරණ වෙච්ච වෙලාවට කවුරුත් නැහැ. මේ මොහොතේ චිත්‍රපට කර්මාන්තය හොඳටම අසරණ වෙලා තියෙන්නේ. ලංකාවේ චිත්‍රපට ශාලා 150ක්වත් නැහැ. මේ වසංගත ප්‍රශ්නේ නිසා ප්‍රේක්ෂකව සිනමා ශාලාවලට එයිද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. එවැනි මොහොතක ප්‍රේක්ෂකයාට හොඳ දෙයක් ලබා දිය යුතුයි. මගේ නිර්මාණයේ ඉතාම හොඳ එකක් කියලා මම විශ්වාස කරනවා. අනිවාර්යයෙන්ම ප්‍රේක්ෂකයෝ ද නිවුස් පේපර් චිත්‍රපටයේ මේ මොහොතේ නැරඹිය යුතුයි කියලා සිතන්න ඕනේ. මට දැනෙනවා එහෙම හිතෙයි කියලා. මේ මොහොතේ තිරගත කරන්න තිබුණු චිත්‍රපටවල අයිතිකාරයන්ට තමන්ගේ චිත්‍රපටය ගැන විශ්වාසයක් නැතුව ඇති. මමයි කුමාරයි මේ අභියෝගය බාරගෙන චිත්‍රපටයේ දැම්මේ ඕන දෙයකට මුහුණ දෙන්න බලාගෙන. මේ අභියෝගය අපි පෙරදෙන්නේ නැහැ කියලා මම විශ්වාස කරනවා. ඒ තරමටම ද නිවුස් පේපර් චිත්‍රපටයේ ප්‍රබල සරත් කොතලාවල දැඩි ලෙස විශ්වාස තබා ඇති නිර්මාණය සත් කෙනෙක් වටා ගෙතුණු නිර්මාණයක් බව ඔහු පසක් කළේ මේ ආකාරයට. මේක සත්‍ය අත්දැකීමක් පදනම් වූ චිත්‍රපටයක්. වත්තල පැත්තේ සිද්ධ වෙච්ච පුංචි සිදුවීමක් තමයි මේ කතාව දක්වා පෙරලෙන්නේ. ලෝකේ වෙනස් කරන අංශ දෙකක් තියෙනවා. එකක් දේශපාලනය, අනිත් එක ජනමාධ්‍ය. මෙතන දේශපාලනයට වඩා ජනමාධ්‍ය කියන එක ප්‍රබලයි. මෑත කාලයේ රටක දේශපාලනය කරන්නේ ජනමාධ්‍ය මේ වසංගත ප්‍රශ්න අරගෙන බලන්න ජනමාධ්‍ය නෙමෙයිද මිනිසුන්ගේ ආකල්ප වෙනස් කළේ මිනිසු කරන්න ඕන දේ තීරණය කළේ ජනමාධ්‍ය ආහාර මල්ල අරගෙන ගිහින් බෙදුවේ ජනමාධ්‍ය ආයතන රටක ගම් වතුරක් ආපුවම කවුද මිනිස්සු ළඟට යන්නේ මාධ්‍ය නොවේද මාධ්‍ය කියන්නේ මුළු ලෝකෙම වෙනස් කරන දෙයක් රටේ සිදුවන දූෂණ ප්‍රශ්න හෙළි කරන්නේ මාධ්‍ය හැබැයි මාධ්‍ය ඇතුළේ තියෙන ප්‍රශ්න පිටට එන්නේ නැහැ ද නිවුස් පේපර් තුලින් කතා කරන්නේ යන්නේ මාතුකාව මාධ්‍යයකට පළවෙන පුවතක් නිසා එක්තරා පවුලකට පාරේ බැහැල යන්න බැරි තත්ත්වයක් උදා වෙනවා. ඔවුන්ගේ ආත්ම ගෞරවයේ බිඳුවටම වැටෙනවා. නැති වෙච්ච එම ගෞරවය නැවතත් මාධ්‍ය ඔස්සේම ගොඩනගා ගන්න දරන වෑයමක් ගැන චිත්‍රපටයක් තුළ කතා කෙරෙන්නේ. චිත්‍රපටයක් නිර්මාණය කළා තේ නරඹන්න එන්න කියන පණිවිඩය ප්‍රේක්ෂකයෝ වෙත යවන්නේ මාධ්‍ය ඔස්සේ. මේ ආකාරයට මාධ්‍ය නිර්වත් කිරීමට යාමෙන් මාධ්‍යෙන් චිත්‍රපටියට සහයෝගයක් ලැබෙනවද කියන ප්‍රශ්නයත් සරත් කොතලාවලට නොදැනුණා නොවේ. මුලින්ම පුංචි ගැටලුවක් තිබුණා නමුත් හැම මාධ්‍ය වේදිකෙකම එක වගේ නෙවෙයි හැම ක්ෂේත්‍රයකම හොඳ වගේම නරක පිරිසකුත් ඉන්නවා මේ හොඳයි කියන මාධ්‍ය හිතවතුන් අපට අනිවාර්යයෙන්ම සහයෝගය දක්වයි කියලා හිතුවා ඒ සිතුවිල්ල වැරදුනේ නැහැ අපි කතා කරන්නේ සත්‍ය ඒ සත්‍ය දකින්න පුළුවන් හොඳ මාධ්‍ය වේදින් පිරිසක් මේ රටේ ඉන්නවා ඒ අය මේ චිත්‍රපටය වෙනුවෙන් මටත් කුමාරටත් ලොකු සහයෝගයක් ලබා දෙනවා සරත් කොතලාවල සමග කතා කළත් ඔහු සෑම විටම මමත් කුමාරත් කියන වචනේ නිතරම භාවිතා කරනවා සරත් කොතලාවල හා කුමාර තිරිමාදුර කියන්නේ එක්කෙනෙක්ද ඇත්තටම අපි දෙන්න එක්කෙනෙක් කියලා කිව්වත් වැරද්දක් නැහැ මොකද අපේ මිත්‍රකමට අවුරුදු 20ක් විතර වෙනවා අපි දෙන්න මුලින්ම දෙරණ ටීවී එකේ පකිස්පුවත් කළා තන්හා රති රංගා චිත්‍රපටයේ තිර රචනය ලියුවා වේදිකා නාට්‍ය කිහිපයකම වැඩ කරා දෙදෙනා දෙදෙනෙක් නොවන තරමටම බැඳිලා ඉන්නේ දෙදෙනෙක් එක තිර රචනාවක් ලිවීමේ අභියෝගය ගැන කතා කරන්න ඔහු අමතක කළේ නැහැ අපි දෙන්න ඉස්සරහටත් එකටම තමයි තිරපිටපත් ලියන්නේ ඒක හරිම විනෝදජනකයි ඕනෙම මාතුකාවක් ගැන අපි දෙන්නට තර්ක කරන්න පුළුවන් අපි දෙන්නද නිවුස් පේපර් චිත්‍රපටියට අදාළ සිදුවීම් ගැන කතා කරන්න පටන් ගත්තා කතා කරන හැමදේම පටිගත කරගන්නවද නිවුස් පේපර් තිර රචනය ගැන අවුරුදු එකහමාරක් විතර කතා කරමින් ලිව්වා මං හිතන්නේ 25කට වඩා ලියලායි අවසාන තිරපිටපත නිර්මාණය කරේ සමහර නිෂ්පාදකවරු සොයා ගැනීමෙන් අනතුරුව තමයි තිරපිටපත ලියන්නේ නමුත් ඔවුන් දෙදෙනා තරමක් වෙනස්මදේ
ඉන්නා අපූර්ව සුසංයෝගයක්. අපි දෙන ලියු තවත් තිර රචනා කිහිපයක් තියෙනවා. ඔළුවට එන වෙලාවට අපි ලියනවා. හැබැයි ඊට පස්සේ තමයි නිෂ්පාදකවරයෙකු යන්නේ. බඳුරු ගුණවර්ධන සර් මගේ ගුරුවරයා. උසස් පෙළ ආර්ථික විද්‍යාව මං ඉගෙන ගත්තේ ඔහුගෙන්. මං හිතුවා සර් තිර පිටපත දැක්කහම උදව් කරයි කියලා. දේශපාලනය කළාට ඔහු හැමදාම කලාවට උදව් කළා. ඒ මනුස්සකම අපි දෙන්නටත් ලබා දුන්නා. එච් ටී ප්‍රේමසිරි මහතා සහ රවීන්ද්‍ර ගුරුගේ මහතා අපේ සිහිනය සැබෑ කරගන්න උදව් කළා. ලංකාවේ සෑම මාධ්‍ය ආයතනයක් වගේම දේශපාලන අධිකාරීන් ලැබිය යුතු උපරිම උදව් අපට ලැබුණා. ද නිවුස් පේපර් චිත්‍රපටයේ පිටපස තිබෙන්නේ ඒ ලැබෙන්දියාව තමයි. ද නිවුස් පේපර් චිත්‍රපටයේ පුංචි තිරයට දායක වෙන ප්‍රබල නළු නිළි කැලක් මෙහි සාර්ථක නිර්මාණයක් වෙන්නේ ඒ නිසාමද. ඒ වගේම සමහරු කියන චිත්‍රපටයේ සඳහා මුදලක් වැය වුණා කියලා. රංගපාල නළුනිලි කියලා දැක්කහම හිතන්න පුළුවන් විශාල මුදලක් යන්න ඇති කියලා. එහෙම නැහැ. මේ තමයි අපි සිනමාවෙන් හම්බ කරපු ධනය. මුදල් නෝට්ටු වෙලා බැංකු පොතට ගිය ආර්ථිකය නොවි අපි හදාගත්තේ. ඕන දෙයකට පණ උනක් දෙන ලෑසි මිතුරු කියලා. මේ චිත්‍රපටි රංගපාන බොහෝ දෙනා අපිත් එක්ක එකතුණි අපිට සහයෝගයක් ලබා දෙන්න. ඒ කවදාවත් මුදල් වලින්ම නින්න බෑ. එකම අරමුණක වැඩ කරන සොයුරු කැලක් ද නිවුස් පේපර් වෙනුවෙන් හුස්ම දුන්නා. චිත්‍රපටයේ නිර්මාණාත්මක පැත්ත ඔවුන් දෙදෙනා 100%ක්ම නිමා කළ නිෂ්පාදනයේ පැත්ත උසලාගෙන යන උදව් මේ මොහොතේ චිත්‍රපටයේ ප්‍රදර්ශනය කිරීමට කැමැති වීම ඔහු තුළ ඇති පුදුමාකාර ගෞරවය. මුලදීනම් නිෂ්පාදන කණ්ඩායමට පොඩි බයක් තිබුණා. නමුත් මමත් කුමාරත් ඔවුන්ට කරුණු අවබෝධ කරලා දුන්නා. මම මුලින්ම කිව්වේ මට මගේ නිර්මාණයේ විශ්වාසයි. අවුරුදු ගාණක් පිටු දහස් ගාණක් ලියපු නිර්මාණයේ අපතියන්නේ නැහැ කියලා මට විශ්වාසයි. ඒ වගේම කවුරු චිත්‍රපටයේ නොබන මොහොතක කලා වෙනුවෙන් මෙවන් කැපකිරීමක් කරන්න ලැබීම ගැන මම ආඩම්බර වෙනවා. ඉතින් මේ නිෂ්පාදකවරු තිදෙනාම සිනමාව වෙනුවෙන් තම නිර්මාණයේ දන් දුන්නා. ද නිවුස් පේපර් චිත්‍රපටයේ සඳහා ලැබෙන ප්‍රතිචාර ගැන සරත් කොතලාවල තුල ඇත්ති දැන් සතුට. මේ වසංගත ප්‍රශ්න තිබුණත් ප්‍රේක්ෂකයෝ අපි ගැන තබපු විශ්වාසයට ගොඩක් පිං. මොකද පළවෙනි දවසම චිත්‍රපටය බලන්න බොහෝ පිරිසක් ඇවිල්ලා තිබ්බා. මාස ගාණක් හුදකලා වෙච්ච හැම කෙනෙක්ම සෞඛ්‍ය නීති රීති අනුව චිත්‍රපටය නරඹයි කියලා මම විශ්වාස කරනවා. ප්‍රේක්ෂකයෝ අපිව විශ්වාස කරන තරමට අපේ ඊළඟ නිෂ්පාදනය කරන්න ශක්තිය ලැබෙනවා. මං ඉපදුනේ කලාව වෙනුවෙන්. මේ යන්නේ කලාව මැත්තේම තමයි.